මම තමුන්නාන්සේලා ඉදිරියට ඇවිල්ලා මොනම රැස්වීමකදීවත් මට මනාපයක් දෙන්නේ කියලා නම් කිව්වේ නැහැ. මොකද පහුගිය වසර 5 කාල සීමාව තුළ තමුන්නාන්සේලා දැක්ක මොනතරම් ගැටලු ප්‍රශ්න රාශියකට අපේ රට ඉදිරියට ආවද කියලා. කිසිම වැඩක් කරගන්න බැරි වුණා. ජනාධිපතිවරු හිටියා ඡන්දෙන්පත් වෙලා, අගමැතිවරු හිටියා ඡන්දෙන්පත් වෙලා, මන්ත්‍රීවරු හිටියා ඡන්දෙන්පත් වෙලා, තමුන්නාන්සේලාගේ නියෝජිතයෝ හැටියට, නමුත් කිසිම රටේ දියුණුවට අත දික් කළා පෙන්වන්න පුළුවන් සේවයක් සිදු වුණායි කියලා කාටවත් කියන්න බෑ. එහෙමනම් මොකටද මේ පාළුවෙන්නේ? තමුන්නාන්සේලා දැක්ක අවසාන කාලේ වෙනකොට 225ම මේ කිඹුලට කන්න දාන්න ඕනේ කියලා කිව්වා. ඒ තරමට ජනතාව කලකිරුණා. දැන් රටට වැඩ කළ යුතු වෙලා. මේ රජේ දැන් ඉන්න ජනාධිපතිවරයාත් අග්‍රාමාත්‍යවරයාත් හැම වෙලාවෙම ප්‍රජාතන්ත්‍රවාදයේ ගරු කරන්න ඒ අනුව කටයුතු කරන්න ඉදිරිපත් වෙච්ච උරු. විරුද්ධ පක්ෂ නායකතුමා ප්‍රජාතන්ත්‍රවාදය ගැන එතුමා උච්චරවත් කතා කළා. එතුමා ප්‍රජාතන්ත්‍රවාදය ගැන ලොකු බලාපොරොත්තු තියනවා. ඒ නිසා අපි කවුරු සීමා සහිත ප්‍රදේශයක කොටු වෙන්නේ නැතුව අපේ රට ඇතුලේ මේක මගේ රට කියන සීමාව තුළ අපි කොටු වුණොත් ඒක අපේ අනාගතයට බොහෝ ප්‍රයෝජනවත් වෙනවා. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.